అంకెల పెరిగన్నా ది బిట్ ట్రేడర్ యూట్యూబ్ ఛానల్ ఎగట మీ యూట్యూబ్ ఛానల్ లెగ్ కరండి క్రిప్టో కరెన్సీస్ పిలిమంద సింగల్ ఎంగ అప్డేట్ తరంగేమ అలుతెం బలన కెనిక్ నన్ ఛానల్ లెగ్ సబ్స్క్రైబ్ కర్ల నోటిఫికేషన్ బెల్ కొన్ కల తియాగండి ఇతింగ్ అపి యంగ ది క్రిప్టో కంటెంట్ ఎగట వాలట మతక ఏతి ఈఏ మం అప్లోడ్ కరపు వీడియో కేది వాలట కివ్వా మెన్న మెతనిన్ రెసిస్టెన్స్ పాయింట్ ఎకక్ దీలా मेन मैं वीडियो के अड्ड करना प्राइस तीपनी मेन मे हर तीन मगोलो पैदल कारण मे लेवल के ब्रेक कर लेक रीटेस्ट कर मैं लांग पोजिशन एंटर आगे ई थिंक एक हर ब्रेक ई थिंक मम इलाट की कारण विशेक दास पंसी विशेक दास हईसी वगे रेंज इकट आव मम लांग पोजिशन इकट एंडन आगे कारण इक हेतु तमापे डेली चार्ट के मे विधि दागे डेली चार्ट के मेसिव रेसिस्टेंस लेवल अभी मेक बॉक्स विधि अभी एक लाइन या विधि पावचर एवरेजली मैंने मे वगे अभी नेक लाइन क्लोजिंग पॉइंट दागे अभी फोर अवर चार्ट के अंदर कॉन्फ्लुएंस पुला फोर अवर चार्ट के मे विनको अभी एतम गंडोनी मेके मिन्न मेकेन हाई पॉइंट मिन्न मेतन मिन्न मेतन मिन्न मेतन लो पॉइंट अभी मे बॉक्स गंडोनी थिंक हेम गत्ता हर एट मिन्न मेतन ओपन क्लोज कैंडल के हेपेकोत मेतन ओपन क्लोज कैंडल के हेपेकोत तीन इतकोट अभी मेक मेसिव सपोर्ट लेवल दीड वेडगर पुलवी कुहम उन्ना मिथन तीन कैंडल स्टिक साइकोलॉजी के फिजिकोलॉजी के इच्छर शुभदाई नह बिटकॉइन मे वगे ड्रॉप अवील मेसिव बेयरिश कैंडल किंग मिन्न मिथन चूटी मे विधि बुलिश कैंडल दिखा तीन बयास इंट्रेस्ट नह की स्वभाव मिथन तीन कुहम उन्ना अभी हों कंफर्मेशन अवश्य कुहम उन्ना मम मेवन सीएट मन सीएट पहाक ट्रेड दाण हितांग हिटी मेतन सीएट दिखाई दशम पहाक मेतन मैं पोजिशन अट्कना मुकद मैं हितांग इन इलाट बरीलाहारी मेकेना हई पॉइंट ब्रेक उतरा इतर सीएट दिखाई दशम पहा मैं पोजिशन अट्कना हेम मेक बरीलाहारी मेतन फ्लैश क्रैश का मट सीएट पहाक मेतन मैं इन्वेस्ट कर ला इतकोट मट स्टॉप लॉस का डबल लेना एक निशा मैं हिता अत्र मन सीट दिखाई दशम पहाकमा मैं इन्वेस्टमेंट मैं तेमे सीट पहाक मन ट्रेड दाने इतकोट इतर सीट दिखाई दशम पह मैं मेदी अट्कर मम्म हिता इन मगे प्लान इतनी वन अवर चार्ट गया वन अवर चार्ट के गेम अभी मेवागे लुकू करे अवीला मिन्न मेतन पुंजी बयास करेक्शन थी मम एक्सपेक्ट करीडे अतम मिन्न मेतन बेयरिश फ्लैग का ब्रेक मैं वीडियो के दिवल मेक डाउन साइड पुलवा पॉसिबिलिटी वेडी के लिए कुह मना मीडिया लॉन्ग पोजिशन मेतन इंड बरू ना आपट नमत ए ऑपर्चुनिटी का मिन्न मे रेंज के आपट बला पुलवा मम फाइनेंशियल एडवाइस वाट आगे ओन रिसर्च पुलवा थिंक मेतने मम स्टॉप टेक प्रोफ एंट्री दीनों इतकोट मगे लांग पोजिशन मैं मेनेज कर स्टॉप लॉस मेन मेकना लो पॉइंट पड़ा चुटा की अटिंग मैं मैनुअल मम स्टॉप लॉस दिता निंदागं मैं स्टॉप लॉस हेर लाइन मैं स्टॉप लॉस इनकर तम मगे थियरी सामान्य इतकोटे टेक्निकली मेक फोलिंग वैचाक तिगता तपिट विसी हतर दास दिशा अपिट टेक प्रॉफिट बुक कर नम तपिट टेक्निकली अभी गो मेक बुलिश फ्लैग दिएट अभी गो मेक विसी बंदास दिशा वागे मेक अप सैड पुलान लुकना मेक बुलिश फ्लैग कोहम उना मेक मे लेवल मेक हर रीटेस्ट करो मम इतर सीट दिखाई दशम पहा मेतन अट्कल मे हर सीट हेत पहा मैं प्रॉफिट गंडदम हितागने इन्नी ई थिंक अभी एथेरियम गिता एथेरियम के इट अमतर मट बिटकॉइन लाइक कारण की अंदर तीन ऐतमा
BTC USD ඉන්ඩෙක්ස් එකට ගිහිල්ලා බැලුවොත් එහම මේක අපි වීක්ලි චාට් එකට යන්න ඕනේ වීක්ලි චාට් එකේදී මම ඊයේ එක කියන්නම් කියලා හිටියා මට ඒක අමතක වුණා ඒ තමයි අපි 200 පීරියඩ් මූවිං ඇවරේජ් එක දාගත්තොත් එහෙම ඒ 200 පීරියඩ් සිම්පල් මූවිං ඇවරේජ් එක මේ වෙනකොට රෙසිස්ටන්ස් එකක් විදිහට තමයි බිට්කොයින් වල වැඩ කරන ගතියක් අපිට බලා ගන්න තියෙන්නේ මේ විදිහ අපි මේකේ ලෙන්ත් එක වෙනස් කර ගන්න ඕනි මේක අපි 200කට ඇඩ්ජස් කර ගන්න ඕනි එතකොට අපිට බලා ගන්න 92 මේ විදිහට අපිට සිම්පල් මූවිං ඇවරේජ් එක අපිට බලාගත්තොත් දාගත්තාම මෙන්න මේ විදිහට පහුගිය හැම අවස්ථාවකම මෙන්න මේකට යටින් කැන්ඩල් එකක් ක්ලෝස් වුණාට ආපහු ටග් ගාලා එක රිකවර් කරන් තියෙනවා. නමුත් මේ පාර අපිට බලා ගන්න පුළුවන් මේ 200 පීරියඩ් මූවිං ඇවරේජ් එකට යට 1 2 3 4 5 6 සති 6ක් මෙතන යට කැන්ඩල් ක්ලෝස් කරලා තියෙනවා. ඉතින් ඊයේ කියන්නේ අද උදේ ක්ලෝස් වෙච්ච කැන්ඩල් එකත් මේකට යටින් මේ 200 පීරියඩ් මූවිං ඇවරේජ් එක රෙසිස්ටන්ස් එකක් විදිහට තමයි බ්‍රේක් කරලා තියෙන එක රෙසිස්ටන්ස් එකක් විදිහට තියාගෙන මේ කැන්ඩල් එක යටින් ක්ලෝස් කරලා තියෙන ඉතින් ඒක එච්චර සුබදායි දෙයක් නෙමේ බිට්කොයින් වලට ඉතින් ඒ කාරණේත් මතක් කරන්න ඕනේ ඒත් එක්කම තමයි අපි ඩේලි චාට් එකට ගියොත් එහෙනම් බිට්කොයින් එකේදී ඩේලි චාට් එකේදී අපිට මෙන්න මේ විදිහට ගත්තාම අපිට මෙතනින් අපි රෙසිස්ටන්ස් එකක් විදිහට අපි දාගත්තොත් මේ හරියේ අපිට සපෝට් එකක් අරගත්තොත් අප්සයිඩ් එකට යන්න පුළුවන් ලොකු හැකියාවක් තියෙනවා ඒකට හේතුව අපි මේ විදිහේ ගත්තත් හොඳ බුලිෂ් කැන්ඩල් වලින් බ්‍රේක් කරලා සෙලර්ස්ලා ඇවිල්ලා තියෙන වික්ස් වලින් ඉතින් කැන්ඩල්ස්ටික් ෆිසියොලොජි එකට අනුව මේක මෙතන සෙලර්ස්ලා මොමන්ටම් එක අරන් අඩුයි අරන් තිබුණට මෙතන වීක් එකක් විදිහට තමයි අරන් තියෙන්නේ ඉතින් එක දවසක් හරියට එක ග්‍රීන් කැන්ඩල් එකක් හැදුනොත් මේ විදිහට මේ කැන්ඩල් ටික ඔක්කොම එන්ගල්ෆ් කරගෙන අපිට බුල් මාකට් එක අරන් යන්න පුළුවන් නමුත් මේ යන විදිහට ගියොත් එච්චර සෙලර්ස්ලාට ප්‍රෙෂර් එකක් නැහැ ඩේලි ටයිම් ෆ්‍රේම් එක හයර් ටයිම් ෆ්‍රේම් එකේ නමුත් 4 hour 1 hour මට කියන්න අමාරුයි නමුත් ඩේලි චාට් එකේදී මෙන්න මේ විදිහට සෙලර්ස්ලාගේ වීක්නස් එකක් තමයි මම දකින්නේ කැන්ඩල් ස්ටික් වල මොකද මේ වගේ ඩොජි කැන්ඩල්ස් ගොඩක් තියෙනකොට ඒතන සෙලර්ස්ලාට තියෙන විනින් රේට් එක අඩුයි. ඉතින් ඒකත් මතක් කරගන්න ගම අපි එතේරියම් එකට ගියොත් එහෙම එතේරියම් එකේ 4 hour chart එකේදී ඔයාලට මතක ඇති මං ඊයේ පැටර්න් එකක් කිව්වා ඒ තමයි මෙන්න මේ විදිහට ascending broadening wedge එක එහෙම නැත්නම් expanding triangle එකක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන් expanding triangle එකක් වුණොත් මේක completely downside එකට යන්නේ. ඉතින් එතේරියම් එක downside එකට යනවා නම් මෙන්න මේ කියන low point එකට යටින් candle එකක් close කරගත්තොත් 4 hour candle එකක් මෙන්න මේ support එකට යටින් මේක drop එකක් එන්න පුළුවන් මේක මොකද අපිට ත්‍රිපල් ටොප් එකක් විදිහටත් අපිට සලකන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. කොහොම නමුත් මම මෙතන දාලා තියෙන මේ green support box එක break වුණොත් Ethereum එක ආපහු මෙන්න මේ කියන line එකටත් 1350 කියන level එකටවත් drop වීමේ ලොකු හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම matic වල ඔයගොල්ලොන්ට මම පහුගිය දවස්වල කිව්වා මතක ඇති 4 hour chart එකේදී මෙන්න මේතන තියෙනවා symmetrical triangle එකක්. ඉතින් මේ සිමිට්‍රිකල් ට්‍රයැංගල් එක තාම පැටර්න් එක ඇතුලේ තියෙනවා කොහොම හරි මේක තව දවස් දෙකක් වගේ යයි කොහොමත් මේක කම්ප්ලීට් වෙන්න මේක අප්සයිඩ් එකට බ්‍රේක් වෙලා මේ මම මෙතනින් දාලා තියෙන ග්‍රීන් ලෙවල් එක මේ ග්‍රීන් ලෙවල් එක සපෝට් එකක් විදිහට හෝල් කරොත් එහෙම මම මැටික් එකට ලොන් පොසිෂන් එකට යනවා එතකොට මගේ ස්ටොප් ලොස් එක තියෙන මෙතන සපෝට් එකට යටිමුත් ටේක් ප්‍රොෆිට් එක මෙන්න මේ හයි පොයින්ට් එකකුත් තියෙන ස්ටොප් ලොස් එක වැදුනොත් 107.88 කුත් ටේක් ප්‍රොෆිට් එකට ආවොත් 112.74 ක අගේකුත් තියෙනවා ඉතින් ඒත් එකම ඒප් එකේ මම ඕගොල්ලොන්ට කිව්වා මතක තියෙන්නේ ඒප් එකේ තිබුණා රයිසිං වෙජ් එකක් 4 hour chart එකේදී අපිට බලා ගන්න පුළුවන් මේ රයිසිං වෙජ් එක කොහොම වුණත් මම ඕගොල්ලන්ට කිව්වේ මෙන්න මෙතන තියෙන ලෝව
මං ඔයගොල්ලන්ට ඊයේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් බැලුවත් එහෙම මෙන්න මේ කියන green box එක break වෙලා ඒක resistance එකක් විදියට retest කරොත් හොඳ candle pattern එකකින් එතෙද්දි short position එකට enter වෙනවා මිසක් මම මෙතෙද්දි short එකට enter වුණේ නැහැ මොකද ඒක risk එකක් තියෙනවා මොකද මේ ආපු uptrend එක මේ ආපු uptrend එකේදී මේ තියෙන higher point එක මෙතන තියෙන්නේ higher low එක ඉතින් ඒ higher low එක break වුණොත් overtake කරොත් විතරයි අපිට low low එකක් low high low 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 high විදිහට ආපහු bearish trend එකක් අරන් යන්න පුළුවන් ඉතින් මේ higher low එක break වෙනකන් අපිට කිසිම short position එකකට එන්න වෙන්න අවස්ථාවක් නැහැ එන්න පුළුවන් නමුත් මගේ ස්ට්‍රැටජි එකට අනුව මට නම් එන්ට්‍රි එකක් ගන්න බෑ නමුත් එන්ට්‍රි එකක් ගන්න තිබුණා මෙන්න මේ කියන අවස්ථාවේදී මෙතන ඩබල් ටොප් එකක් විදිහට මේක කරෙක්ෂන් එකක් එන්න ලොකු ඉඩකඩක් තිබුණා නමුත් අපිට ඒක මිස් වුණා ඉතින් ඒක ඇත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඉතින් ඒත් එක්කම ෆැන්ටම් එකට ඕගොල්ලොන්ට මතක ඇති මම ඊයේ ට්‍රේඩ් එකක් ලබා දුන්නා ඉතින් මම ඕගොල්ලොන්ට කිව්වා මතක ඇති මෙන්න මෙතනදී ටේක් ප්‍රොෆිට් සෝරි ලොන් පොසිෂන් එකට මම එන්ට වෙනවා කියලා මෙන්න මෙතන තියෙන ලෝ එක බ්‍රේක් වුණොත් නමුත් අර බිට්කොයින් එකේ ඩ්‍රොප් එකත් එක්ක යටට ආව ප්‍රයිස් එක ඉතින් මම මෙතෙද්දි 10% ක විතර ප්‍රමාණයක් ප්‍රොෆිට් එකක් බුක් කරගත්තා නමුත් ඒ බුක් කරගත්තත් වැඩක් වුණේ නැහැ ස්ටොප් ලොස් එකට ප්‍රයිස් එක ආවා ඉතින් එහෙම තමයි ඕන දෙයක් වෙන්න පුළුවන් මාකට් එකේදී බිට්කොයින් එකේ ඉතින් මගේ ටාගට් එක මේ වෙනකොට බැරි වෙලා හරි මේ බුලිෂ් ෆ්ලැග් එක බ්‍රේක් වෙලා මෙන්න මේ කියන තැන ප්‍රයිස් එක හෝල් කරගත්තොත් බුලිෂ් මොමන්ටම් එකට මම 2.5% පොසිෂන් එකට ඇඩ් කරනවා මෙතෙද්දි මම 2.5%කින් ටේක් ට්‍රේඩ් එකක් එන්ට්‍රි අරන් තියෙන්නේ ඉතින් මේ වගේ දේවල් ගොඩක් දැනගන්න පුළුවන් අපේ YouTube channel එක subscribe කරගන්න ඒත් එක්කම අපේ VIP signal service එකත් තියෙනවා කැමති කෙනෙක්ට join වෙන්න පුළුවන් මාසෙකට ඩොලර් 2ක් වගේ පුංචි මුදලක් වෙන්නේ නමුත් ඩොලර් 12ක් වෙනවා මාස 6කට මාස 6කට payment එක කරන්න ඕනේ ඒතෙද්දි ඩොලර් 2ක discount එකක් හම්බ වෙනවා කැමති නම් join වෙන්න පුළුවන් හැමෝටම සුබ දවසක්